මේ දැන් ඇවිල්ල තියෙනවා දැන් පහුගිය කාලෙම මේ උඹහට වෙලා හිටපු බංකර් නන්දේ උඹහෙන් එලියට ඇවිල්ල තියෙනවා පාර්ලිමේන්තුවට ඇවිල්ල තියෙනවා දැන් බංකර් නන්දේ උඹහෙන් එලියට ඇවිල්ලා එහා පැත්තේ අර පස්ස පැත්ත දොරෙන් ආපු වික්‍රමසිංහ කෝලමත් එක්ක එකතු වෙලා දැන් කියනවලු අපිට ආරංචි වුණා පාර්ලිමේන්තුවේදී කියනවලු මේ වික්‍රමසිංහ කෝලම කියනවලු අනුර කුමාරව අපි කැමති මේ අගමැති කරන්න මේ අනුර කුමාරගේ ප්‍රෝග්‍රෑම් එක කියන්න පොලිසි එක කියන්න අපි ආව අගමැති කරන්න කැමතියි කියලා. හා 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 ඔයා කලබල වෙන්න එපා. ඔයා කලබල වෙන්න එපා. කවුද ඔයාට කිව්වේ අගමැතිකම් තෝරන්න කියලා? හා දැන් මේක ඇහුවාම මතක් වෙනවා අර මේ හුණුවටේ කතාවේ මේ එක කතාවක් තියෙනවා. හුණුවටේ කතාවේ හෙන්රි ජයසේන ශූරීන් පරිවර්තනය කරපු හුණුවටේ කතාවේ අපූරු තැනක් තියෙනවා. ඒකේ කියනවා මේ අස්සයාගේ කකුලට ලාඩම් ගහන්න හදනකොට අස්සයාගේ කකුලේ ලාඩම් ගහනකොට අස්සයාගේ කකුලේ හිටපු මැස්සලු කකුලේ ඉස්සුවේ. ඒ වගේ මෙන්න යකෝ මෙන්න එකපාරටම මේ අස්සයාගේ කකුලේ හිටපු මැස්සෙක් කකුල උස්සලා. මිනිහා කියනවා අගමැති කෙනෙක් අපි පත් කරන්න ලෑස්තියි කියලා. මේ මොකටද මේ දැන් මේ වික්‍රමසිංහ කියලා කියන්නේ ආණ්ඩුව වික්‍රමසිංහ ඉන්නේ ආණ්ඩුව වික්‍රමසිංහ ඉන්නේ රාජපක්ෂලගේ කුලී හේවායක් විදියට මේ රාජපක්ෂගේ කුලී හේවායක් මේ අරගලයක් කරගෙන ගිහිල්ලා අරගලේ නිශ්චිත මොහතකදී රාජපක්ෂ දේශපාලන පැලැන්ති එලවලා දාන්න සටන් කරලා ඒකේ තීරණාත්මක මොහොතේදී ඒක හයිජැක් කරන්න දාපු රාජපක්ෂලගේ කුලී හේවාය රාජපක්ෂලගේ කුලී හේවායට තියෙන යුක්තියුක්ත භාවය මොකක්ද අගමැතිකම් තෝරන්න මෙයයි අගමැති කියන්නේ ආ ඒ නිසා මේ අනුන්ගේ සීනි කිරන්න එපා කිරණ සීනියක් රාජපක්ෂලගේ සීනිය කිරා ගන්නවා හොඳා හරි විපක්ෂය බලාගනි දැන් අපි දන්නවා විපක්ෂය ඊයේ වෙන විට මේ වෙන විට සාකච්ඡා කරමින් යනවා යම්කිසි ආකාරයකට එකඟතාවයන් හදාගෙන යම්කිසි විදිහකට අන්තර්වාර ආණ්ඩුවක් එහෙම නැත්නම් කෙටි කාලීන සර්වපාක්ෂික ආණ්ඩුවක් හැදීම සඳහා යම් එකඟතාවයන් හදාගෙන යනවා ඒ එකඟතාවය හදාගෙන යනකොට මේ වික්‍රමසිංහ කෝලමට තියෙන නිදන්ගත රෝගයක් බින්නෝන්මාදය බින්නෝන්මාදයක් තියෙන මිනිස්සෙ බින්නෝන්මාදය තමයි දැන් අවුරුදු 20 ගාණක්ම මිනිහට හීනෙනුත් පෙන්නේ කොහමද සජිත් ප්‍රේමදාසට කෙලින්නේ කියන එක එරියස් එක තියෙන සජිත් ප්‍රේමදාස එක්ක ඒ නිසා කොහොම හරි මොකක් හරි එනවනම් අපි මේකට ඇතුල් වෙලා මේක දියාරු කරලා මේක හයිජැක් කරලා මේක කොහොම හරි උඩු යටි කුරු කරලා තමන්ගේ ඇරියස් එක පරිමහන්නේ කොහොමද කියන එක. ඒ නිසා මේ වික්‍රමසිංහ කෝලමට කියන්නේ තමුසේගේ ප්‍රශ්නේ නෙමෙයි රටේ ප්‍රශ්නේ. තමුසේට තියෙන ප්‍රශ්නේ නෙමෙයි රටේ ප්‍රශ්නේ. රටේ ප්‍රශ්නේ තමයි මිනිස්සුන්ට තමුසේ ඇවිල්ලා මොකද්ද කළේ? පැය 3-4ක තිබුච්ච ඉන්ධන පෝලිම දැන් දවස් 3-4-5ක් වෙලා තියෙනවා. ඉස්කෝල ටික වහලා තියෙනවා. දැන් තෙල් නැ ටෝකන් දෙන්නේ. ටෝකන් එක දිහා බලාගෙන සීන දකිමින් ඉන්නවා නැති තෙලක් ගහන්නේ කවුදද කියලා. ඒ තත්ත්වයටපත් කළා දෙවේලක් කන්නත් බෑ එක වේලක් ආහන් කියලා තමයි උපදෙස් දීලා තියෙන්නේ. දැන් මොකක්ද ඇවිල්ලා කරන්නේ? ඇවිල්ලා කිව්වා ඉඳගෙන මොළ ගෙනාපු නැවක් කිව්වා. මොළයක් තියා අලයක්වත් නැහැ. දැන් ගිනම් කිව්වා ජහත්‍යන්තරේ හායි ගාලා බලාගෙන ඉන්නවා කිව්වා. IMF එක බලාගෙන ඉන්නේ මෙයා ආව ගමන් දෙන්න කිව්වා. IMF එක ඊයේ ගිහිල්ලා කිව්වා අපි දැක්කා පෙරේදාන විට ප්‍රකාශනයන්නේ කුත් කළා කියනවා. අපි ලෑස්ති නැහැ agreement එකකට යන්න. ඕගොල්ලෝ කලින්ම කරන්න ඕනේ ඕගොල්ලෝ defaulted කියලා කිව්වා. default කියපු මිනිස්සු ණයකාරයන්ට ගිහිල්ලා වැඳලා හරි කියපන් මේක restructure කරනවායි කියලා සහතිකයක් අරන් වරෙන් කියලා දුන්න ටොක්කා. දැන් මොකද්ද කරන්නේ? දැන් මේ ආණ්ඩුව මේක ආණ්ඩුවක් නෙමෙයි. මේ අපි වැරද්දවල හිතා ගන්න ඕනේ නැහැ මේක ආණ්ඩුවක් නෙමෙයි මේක යුන්ටාවක්. මේක ඇවිල්ලා වික්‍රමසිංහ රාජපක්ෂ ෆැසිස් යුන්ටාව කල්ලියක් තියෙන්නේ. මේ කල්ලියක් තියෙන්නේ ආණ්ඩුවක් නම් ඒක ආණ්ඩුවට පුළුවන් වෙන ජනතාවත් එක්ක සම්මුතියකට යන්න ආණ්ඩුව ගැන විශ්වාසයක් තියෙන්න ඕනේ ක්‍රෙඩිබිලිටි එකක් තියෙන මිනිස්සුන්ට ක්‍රෙඩිබිලිටි එකක් නැ මේ ආණ්ඩුවත් එක්ක ඒ නිසා තමයි මිනිස්සු පොලිමේ ඉඳලා හරි මේ තෙල් කොහොම හරි එකතු කරන්න ගන්න මේ මිනිස්සු දන්නවා කොයි වෙලේද මේ ආණ්ඩුව කියන එක පිළිගන්න සූදානම් නැ අවිශ්වාසයක් තියෙන්නේ ක්‍රෙඩිබිලිටි එකක් නැ ඒ නිසා මේක යුන්ටාවක් තොර මේ යුන්ටාව කියන එක පිළිගන්න සූදානම් නැහැ යුන්ටාව කරන්නේ මොකද්ද කවුරු හරි විදේශ තානාපති කෙනෙක් එක්ක විදේශ සංවිධානයක් විදේශ ආයතනයක් IMF එකෙන් එන්න පුළුවන් මේවත් එක්කයි මේව අරගෙන ඇවිල්ලා ෆොටෝ ගන්නවා ස්ටේට්මන්ට් දෙනවා ඔන්න අපිත් එක්ක ලෑස්ති එකතු වෙන්න අපිත් එක්ක කතා කරලා තිනවා ෆොටෝ ගන්නවා ස්ටේට්මන්ට් දෙනවා හැබැයි මේ මිනිස්සු ගිහිල්ලා කියනවා අපි ලෑස්ති නැහැ
මොකද මේකේ ආණ්ඩුවක් නැහැ එකක් ස්ටැබිලිටි එකක් නැහැ ආණ්ඩුවක් නැහැ මිනිසුන්ට ආණ්ඩුවක් ඕනේ ඔව් අපිට ආණ්ඩුවක් ඕනේ ඒ ආණ්ඩුවක් ඕනේ කරන්නේ ජනතාවත් එක්ක සම්මුතියකට යන්න පුළුවන් වෙන්න ඕනේ කෙටි කාලීන හරි අන්තර් කාලීන හරි සර්වපාක්ෂික හරි ආණ්ඩුවක් අවශ්‍යයි ඒක තීන්දුව කරන්නේ මේ රටේ ජනතාව ඒක තීන්දුව කරන්නේ මේ වික්‍රමසිංහ කොළම නෙමෙයි පස්ස දොරෙන් ඇවිල්ලා රාජපක්ෂලගේ ආ කුස්සිය හොද හොද හිටපු වික්‍රමසිංහ කොළම නෙමෙයි ඒක තීරණය කරන්නේ ඒක තීරණය කරන්නේ මේ රටේ ජනතාව ඒක තීරණය කරන්නේ ආ මේ රටේ ජනතාවගේ එහෙම නැත්නම් මේ ජනතාවත් එක්ක අරගල කරපු ආ ඒ ජනතාවගේ ප්‍රශ්න මතු කරපු ඒ විපක්ෂයේ විවිධ කණ්ඩායම් එකතු වෙලා ආ ඒ අය සාකච්ඡා කරලා ජනතාවත් එක්ක යම් සම්මුතියකට අවිල්ලා තමයි කවුද අන්තර්වාරේ හදන්නේ කවුද අන්තර්වාරේ ඉන්නේ කවුද අන්තර්වාරේ අගමැති වෙන්නේ ආ මොකක්ද අන්තර්වාරේ කාල සීමාව ඒක තීරණය කරන්නේ මේ රටේ ජනතාව ඒ නිසා මේ ජනතාව ප්‍රතික්ෂේප කරපු වික්‍රමසිංහටවත් ජනතාව පන්නලා දාපු වික්‍රමසිංහටවත් ජනතාව ගහලා එලෝපු රාජපක්ෂ දේශපාලන පැලැන්තියටවත් මේක තීරණය කරන්න බෑ මේක තීරණය කරන්න බෑ ඒ නිසා අපි බොහොම පැහැදිලිවම කියන්නේ මේක අපිට ඉවර කරන්න වෙන්නේ මේක do or die game එක මේ අවසන් වටය මේක අවසන් වටය මේ do or die struggle එකේ අවසාන තැනට අපි ගමන් කරලා තියෙනවා ඒ නිසා තමයි අපි කියන්නේ අපි මේ හත්වෙනිදා ආරම්භ කරන යාගමික නායකයන්ගේ ඒ සත්‍යග්‍රහය ඒ පාගමන ඒ ඔවුන්ගේ මැදිහත් වීම අපි අගය කරනවා මොකද එයාට එක ගැන වගකීමක් තියෙනවා මතක තියාගන්න ඕනේ අපි හැමදාම කියන්නේ බුද්ධ ශාසනයේ මහණවුණු බුද්ධ ශාසනයේ ඉන්න සංඝයා වහන්සේලා නම් එයාට හෘද සාක්ෂියක් තියෙන්න ඕනේ රාජපක්ෂ ශාසනයේවත් කුරහන් සාටක ශාසනයේවත් ඉන්න කහකඩයන්ට එහෙම නැත්තම් මේ ගණින්නන් වහන්සේලාට මේ රට විනාශ කරන්න නයිවඩම්මපු නැති මොනරතැන්නවල් පෙන්නලා නා මහා වීරයෙක් කියලා දියසෙන් කුමාරයා කියලා සුලදියසෙන් කුමාරෙක් මේකට වඩම්මලා අදවන විට හාමතේ මිය යන රටක් බවට පත් කරපු ඒ ගණින්නන් වහන්සේලාට එහෙම නැත්තම් කහකඩයන්ට මේ අයට අද මේකට මැදිහත් වෙන්න දැන් මී කියන්නේ නැහැ එකේ මිනිස්සු එක පිට එකක් මැරෙනවා මිනිස්සු හාමතේ ඉන්නේ එකෙක් මී කියන්නේ එකෙක් මී කියන්නේ අපි ඊයේ පෙරේද හැබැයි දැක්කා අර අබසරණ කහකඩේ එළියට ඇවිල්ලා මොකද්ද මන් දන්නේ ෆයිල් එකක් දෙනවා අබසරණ කහකඩියාගෙන් ෆයිල් එක ගන්න තරම්ම ඔල මොට්ටලේ ඉන්නේ මේ බංකර් නන්දේ හිතා ගන්න පුළුවන් නේ මුගේ මානසික තත්ත්වයේ තරම ජනාධිපතියගේ මානසික තත්ත්වය මේ අබසරණ කහකඩියාගෙන් ගිහිල්ලා එක රටක් එක නීතියක් ෆයිල් ගන්න තරම් මෙයා කවුල මොට්ටලේ ඉන්නේ උතර හිතා ගන්න පුළුවන් නේ මොන වගේ උන් ටිකක්ද මේ ඉන්නේ කියලා ඒ නිසා තමයි මේ අපි මුහුණ දී තිබෙන්නේ අපේ නිශ්චිත මොහොතට ට්‍රොට්ස්කි කිව්වා වගේ මේක ඇවිල්ලා නිකන් නොනවතින විප්ලවයක් ඇදගෙන යනවා වගේ වෙන්ව ගිහිල්ලා එකට සටන් කරන මොහොතක් වෙන්ව ඇවිත් එකට අපි සටන් කරමු මේක අපි අවසන් කළ යුතුයි ඒ නිසා පොලිමේ ජීවිතයෙන් ඉවත් වෙන්න හීන දකින්නකින් ඉවත් වෙන්න මේ මොහොතේදී පොලිම් වලට වෙලා හීන දකින්නක ටෝකන් එක අරන් හීන දකින්නකින් ඉවත් වෙලා එක දවසක් රට වෙනුවෙන් one day for the country අර පෙඩිමෝස්ලා කිව්වේ නනේ පෙඩිමෝස්ලාගේ අරගලය yes we can ඒ කියන්නේ පෙඩිමෝස් කියන එකේ අර්ථය පෙඩිමෝස්ලා කිව්වේ one day for the country අපි කියන එක දවසක් රට වෙනුවෙන් දෙන්න එන්න සටනට මේ සටන ඉවර කරන්න වෙන්නේ අරගලෙයි මේ සටනේ මේ රාජපක්ෂලත් එක ලව් කරන්න බෑ අපි දේශපාලනය කියන්නේ පැහැදිලිව බෙදා සටන් කරන්න ඕනේ ඒක තමයි දේශපාලන we and they උන් සහ අපි අපි නිකන් බල කඳවුරු දෙකක ඉඳලා අපි සටන් කරන්නේ 100ට 1කට රැහිව 199 අරගලේ මේක. එනිසා ඒ සටන දිනන්න නම් අපි පාරට එන්න ඕනේ මේ රටේ පුරවැසියෝ ගිහි පැවිදි සියලු දෙනාම ඇතුළු මේ රටේ සියලුම පුරවැසියෝ කුමන දේ කුමන තරාතිරමක වුණත් මේක පුරවැසි අරගලයක්. එනිසා මේ පුරවැසි අරගලයට වහ වහ එකතු වෙන්න මේක අපිට ලැබෙන අවසන් අවස්ථාව. එක දවසක් රට වෙනුවෙන් දෙන්න ආයි ලත වෙන්න එපා අවසන් කරන්නම් අපි ආරක්ෂක හමුදාවලට කියනවා රාජපක්ෂලගේ කුලී හේවායෝ වෙනවද ජනතාවගේ හමුදා වෙනවද රාජපක්ෂලගේ මර්සනරිස්ලා වෙනවද පීපල්ස් ආමි වෙනවද අපි කියන්නේ ඒකයි ජනතාවගේ හමුදා වෙනවද රාජපක්ෂලගේ කුලී හේවායෝ වෙනවද කියලා මතක තියාගන්න උඩපැනලා ෆ්ලයින් කික් දෙන්න කලින් මතක තියාගන්න ඔය දාලා ඉන්න සපත්තුවටත් වියදම් කළා තියෙන්නේ මේ රටේ ජනතාව.
මේරට ජනතාව රාජපක්ෂලගේ කුලි හයාාව හේවාය වෙනවද ජනතාවගේ හමුදා වෙනවද කියලා තිරණය කරන්න පුමසුති. රිපෝර්ටර් වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.